සුබ දවසක් හැමෝටම. අද මම අරන් ආව වීඩියෝ එක තමයි ස්ටීරියෝ ඔඩියෝ ඇම්ප්ලිෆයර් මොඩියුල් එකක්. මේ මොඩියුල් එකේ වර්ගය වන්නේ GF 1202. මේක 3 watt class D වර්ගයේ ඇම්ප්ලිෆයර් සර්කිට් එකක් වේ. මේ සර්කිට් එක වැඩ කරන්නේ DC current voltage පහකින්. අපි දැන් මේ මොඩියුල් එකේ පින් ටික බලමු. මේක තමයි මොඩියුල් එක. මේ පවර් කියලා තියෙන්නේ. එතනට තමයි අපි වෝල්ටේජ් පහ දෙන්න ඕනේ. මේ ධන මේ ඍණ. මේ ඉන්පුට් එක. මෙතනට අපිට පින් කිට් එකක ලයින් එක දෙන්න පුළුවන්. නැත්නම් 3.3 ජැක් එකෙන් එන වයර් එක සම්බන්ධ කරන්නත් පුළුවන් මෙතනට. මේ ස්පීකර් අවුට්පුට් දෙක. මේක ස්ටීරියෝ නිසා මේකට ස්පීකර් දෙකක් දාන්න පුළුවන්. මම 3.3 ජැක් එකට මේ විදිහට වයර් ටික පාස්ස ගන්නවා. දුඹුරු පාට වයර් එක මම මේ ජැක් එකේ ග්‍රවුන්ඩ් එකටත්, ලෙෆ්ට් එකට මම කොළ පාටත්, රයිට් එකට මම නිල් පාටත් පාස්ස ගන්නවා. මේ විදිහට මම 3.3 ජැක් එක හදාගත්තා. මේ ඇම්ප්ලිෆයර් සර්කිට් එකට මම දැන් ඉන්පුට් වයර් එක සම්බන්ධ කරන්න හදන්නේ 3.3 ජැක් එකේ. ඒකේ මම කොළ පාට එක ගත්තේ ලෙෆ්ට් එක විදිහට. 3.3 ජැක් එකේ මම ග්‍රවුන්ඩ් එක ගත්තේ දුඹුරු පාට. 3.3 ජැක් එකේ මම රයිට් එක ගත්තේ මම නිල් පාට වයර් එකෙන්. මේ ඇම්ප්ලිෆයර් එකේ සවුන්ඩ් එකට මම මේ වගේ ස්පීකර්ස් දෙකක් භාවිතා කරනවා. මම දැන් ස්පීකර් දෙක සම්බන්ධ කරන්න හදන්නේ. අනිත් ස්පීකරෙත් මේ විදිහට සම්බන්ධ කරගන්න. මම මේ සර්කිට් එකට දැන් ඉන්පුට් එක පාස් වෙගෙන තින්නේ. ස්පීකර් ලයින් දෙකත් පාස් වෙගෙන තින්නේ. දැන් මට තියෙන්නේ මේකට පවර් දෙන්න විතරයි. මේ කළු පාට එක ඍණ පහ, මේ රතු පාට එක ධන පහ. අපි දැන් පරීක්ෂා කරලා බලමු අපේ පරිපථය වැඩ කරනවද කියලා. ඇත්තටම මේකේ හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. මේක ඔයාලා try කරලා බලන්න. මේක ඇත්තටම හොඳ මොඩියුල් එකක්. මේක try කරලා තියෙන අය කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.